कौद माइक ऑफ कराना है विषय निर्देश विषय निर्देश प्रश्न संबंधी बलगन एक से हटा ना भाई किनाम ते खाओ दिखे ला अबे नाम के लगा ताक रहा पास से आय लीव इन ना भाई ताई अब पहले मुझे गाले पटांग अपने दिस इज गोल डब्ल्यू एच तिलिनी आरंभक अवसान तो गया था अडू कर ඊළඟට එන්නේ විකුණුම් පිරිවැය. ශුද්ධ විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාම ධන ලාභය. අපිට රහ පල්ලෙහාට ගිය එච්චර වුණේ මන්දර කිව්වා. නෑ නෑ හොඳයි. හරි අපි දෙවෙනි අවස්ථාව. लक्षित
लक्ष्य का आने पहले खेल में करें ना तंग क्या के लोन टो में अवस्था वाले नहीं सकते क्या ना मैं कि इन्हीं के लोने आप पे क्या ने के लो को एक के लो मने वही थिंग आउट दू है टक की तरह में मेनका निलमिनी मेनका निलमिनी एना मिन तमा इन्नी मेनका निलमिनी पया मट लाभालाभ की नुम क्या मेनका मिस्सिना ने मेनका निलमिनी अडू करनो आपसु एवु आरंभक ඊට පස්සේ ගැනුම් හා ඊට පස්සේ මේ ගෙනේ මේ කුලි එකතු කරනවා ඔව් ඊට පස්සේ මේ ආපසු යවුම් අඩු කරනවා ඔව් ඊට පස්සේ ආපසු තොග අඩු කරනවා අවසන් තොග ඔව් ඊළඟට පිරිවැය අඩු කරනවා ඊට පස්සේ वयसने හැංගිලාද මන්ද මු ලී වෙනවද නැහැ කොල්ල ටික නැත්නම් සර් කෙල්ලොන්ගේ මේ අහන්නේ කියලා ඊළඟට තව කතාවකුත් අහගන්න යනවා මට බෑ කොල්ල කොහොය හිටියොත් මට වෙන්නේ මේ මේ වැඩේ කරගන්න බැරි दालने मट की लाभ लाभ की शुद्ध लाभ
පොඩ මගේ ප්‍රශ්නයක් උනේ මම ගන්න ෆෝන් එකේ පොඩ ප්‍රශ්න මේ කෝල් එකක් ඇවිල්ලා කට් වුණා හරි එත් කියුවනේ තව මගේ වාසනාවන්තය තුන්නේ නාද කිව්වේ ඒක පාටිසිපන්ට් පල්ලේ හරණ යන්නේ පාටිසිපන්ට් එකේ 7 ගානක් ගෙදෙන 60 ගානක් අරගෙන आयतन पिपालना अवश्य हर अमारी विसर्जन व्यापार दललाभ्य लाभ दललाभ्य दललाभ्य होयाकोट दललाभ्य हो दललाभ्य होयान अभी समस्त शुद्ध विकुन मलि विकुन सदा विकुनम विकुनम विकुन पिरा विकुनम शुद्ध विकुन करना विकुन आपसरा आकृति पीलिए मन के विकुन मलि विकुन पिरा सॉरी विकुन मलि आपस शुद्ध विकुन होयागत्ता तो मंक मे रोल तो मेनेज कर तुंगन रोल अवसान सुल तुंगन रोल अड़का पास विकुन पिरी विकुन पिरी आरंभ गण मेकत गेकुत शुद्ध विकन विकन अड़ग्रह दललाभे दललाभे गल व्यापार विकुन सरल विकुन विकुन पिरी सातर नम व्यापार सत्यम लाभ तत्व तो व्यापार की सत्य लाभ हो विकुन विकुन पिरी अड़कर दललाभे नवे मेकट व्यापार गणुमर उन्नतर विकुन अमतर उन्नतर आदमी मेद गेलपमतम शुद्ध लाभे शुद्ध लाभे मेद गेलप तीन साफ कर दल लाभे विनत्वाद विकुन अमतर व्यापार पे इवागे वेदम टिका गेलप वेदम टिका आदम टिका वेदम टिका वर्गीकरण वेदम टिका वर्ग तुण कट गल कायतन परिपालन वेदम इतपे मूल अलवीकरण वेदा विघ्न विद्याहर वेदा अलवीकरण वेदा की सह अवसान मूल्य वेद मैं मेद गलपड़ता शुद्ध लाभ थोड़ा दललाभे दललाभे विनत्ता मुल आदाय मुल आदाय मार वेदा अड़ग्रह शुद्ध लाभ
අපි විසර්ජන ගැන පොඩ්ඩක් කතා කරමු. විසර්ජන ගැන කතා කරාම හරි. ඊට පස්සේ පොඩි ගානකට යන්න පුළුවන්. ඊළඟට අපි ශේෂ්පත්‍රය කතා කරලා අවසාන ගණන් ටිකට යනවා. හරි. එතකොට අපි අදකත් දැන් කතා කරමු විසර්ජන ගැන. එතන මේක ඔයාලගේ දීපු පිටු වලින් පොඩ්ඩක් පිටු ටික පොඩ්ඩක් පිටු තියෙන විසර්ජන ගැනම ගැන පොඩි සටහනක් තියෙනවා. මම පොඩ්ඩක් බලන්න ඔයාලා. එක තියෙන විසර්ජන කිරීම එහෙම නැත්නම් ව්‍යස්ථාපිත වෙන කිරීම කිරීම කියලා වලට ෂෙයා කරලා පිටුවට තියෙනවා. හරිද? එතෙන්ට ගම්. එතෙන් පස්සේ බලන්න වයික නෝට් එක තියෙනවා. ඈ බලමු. රයිට්. එතකොට දැන් අපිට ශුද්ධ ලාභය වෙනකන් හෙව්වනේ ශුද්ධ ලාභය හෝ අලාභය වෙන්න පුළුවන්. ඈ දලවාපිට ශුද්ධ ලාභය කියලා. ඈ ඒක ශුද්ධ ලාභය නම් දැන් අපිට මේක පුජ්‍යල ව්‍යාපාරයක් නම් අපිට තියෙන මොකද කරන්නේ අධිකාරියට මේ ශුද්ධ ලාභය ඉදිරි ගෙනියන්න පුළුවන්. නැත්නම් අධිකාරියගේ පාරිගණක ඉදිරි ගන්න පුළුවන්. හවුල් ව්‍යාපාරයක් නම් शुद्ध लाभ हौल कर्म विभेदन सामगमा अभी लाभांश दुर्भेदान प्राग्दांत नम संपकार समिति शुद्ध लाभ क्लब शुद्ध लाभ विधान पीलिगन विधि संपकार नीति गलती संपकार नीति गलती संपकार समिति शुद्ध अतिरिक्त शुद्ध लाभ क्लब शुद्ध लाभ कहुमत विधान शुद्ध लाभ शुद्ध लाभ है ना शुद्ध लाभ है शुद्ध लाभ तो संपकार नीति के ना शुद्ध लाभ क्लब शुद्ध लाभ अनिवार्य संपकार अलमुदल वेकर समुपकार अलमुदल तम शुद्ध अतिरिक्त शुद्ध लाभ लाभ शुद्ध लाभ अनिवार्य संपकार शुद्ध लाभ क्लब अर मुद्दे तीन संपकार सीर दंकर अभी संपकार व्यंकर संपकार दस पांच
शुद्ध लाभ लुद्ध लाभ शुद्ध लाभ दहांकर शुद्धराबे संचित अभिलाभेन्वेकल्याण व्यापारी आयोजन सदकल्यागन संचित මේවා සංචිත ඉදිරියනවා මෙන්න මේක අරමුණ දෙකට අපි ගෙනියන සර් ලාභාංශ වලට කිරීම කරන්න නැත නෑ ලාභාංශ වලට කරන්න නෑ ඕන නම් ඉතිරි ලාභෙන් ලාභාංශ දෙන්න පුළුවන් ලාභාංශ බෙදීමක් කරනවා නම් හැබැයි කො සම්හ සමිතිය වල වෙන් කරනවා නම් ලාභාංශ විදියට ඒ කියන්නේ පොටස් වල දෙන්නක් යම් කරනවා නම් ඉතිරි ලාභෙන් කරන්න පුළුවන් ඉතිරි ලාභෙන් හැර ඉතුරුලින් වෙන් කිරීම කරන්න දැන් අපිට දැන් මෙන්න මේ ශුද්ධ ලාභය ආවට පස්සේ කිසියම්ම වෙන් කිරීම කරන්න අපිට අයිතියක් නැහැ. ඔයාලා ඕන වෙන් කළා බලන්න ශුද්ධ ලාභය ආවට පස්සේ මෙතනින් අධ්‍යාපන අරමුදල්, ගොඩනැගිලි අරමුදල් මොන හරි දාලා බලන්නකෝ. ඊට පස්සේ ඔඩිට් එක ආපු ගමන් මේ ටික කපලා දානවා එතනද කරන්න බෑ කියලා. මේකෙන් 10 අරගත්තට පස්සේ ඔයාලා වෙන් කරගන්න කියලා තමයි කියන්නේ. නැත්තම් මෙතන 10 අඩු වෙන්නේ. මෙතනින් ඔයාලා බෙදන්න කියන්නේ. ඒක ශුද්ධ ලාභය ආවට පස්සේ අරමුදල්ට අවස්ථාපිත සංචිතර වෙන් කරලා පස්සේ ඉතිරි ලාභය දෙනවා මේ ඉතිරි ලාභෙන් අපිට අවශ්‍ය නම් යම් ක්‍රීම් කරන්න පුළුවන් සුද්ධ ලාභයක් ආවොත් ඔව් සුද්ධ ලාභයක් ආවොත් මෙන්න මෙහෙමයි වෙන් කරන්න අවුද මේ සුද්ධ ලාභය දැන් 50,000ක් සුද්ධ ලාභයක් කරනවා හරිද शुद्ध लाभ मुद्रुपया කම්පියන් පුළුවන් රුපියල් 500 ගන්න එක මේක නම් හදන්න මේක දාන්න ඈ සමහර පැත්ත ඔනිලන් දැස්නේ කියලා රුපියල් 5 කියලා නේ වෙන්න පුළුවන් පලාත් විදිහට පොඩි වෙනස්කම් දෙන්න පුළුවන් අපි දල වශයෙන් බුදු වේ ගන්නවා රුපියල් 10ක් කියලා 5 වෙන්න පුළුවන් 500 වෙන්න පුළුවන් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා හරිද එතකොට අර මුදලට අපි රුපියල් 10ක් වෙන් කරන්න ඕන ඊට පස්සේ මෙන්න මේ ව්‍යවස්ථාපිත සංචිතයට අපිට සංචිතයට වෙන් කරන්න බෑ ඇයි බැරි සංචිත වෙන් කරන්න බෑ නේ අලාභතියෙදි. අලාභතියෙදි ඉතුරු කරන්න බෑ නේ. මේ නයිතියෙදි ඉතුරු කරන්න වගේ වැඩක් නෑ. ඒ නිසා ව්‍යවස්ථාපිත සංචිත අපිට වෙන් කරන්න බෑ. අර මුදල්ට අපි රුපියල් 10ක් වෙන් කරා. එතකොට මොකද වෙන්නේ මෙතන? මෙතන 10. 10ක් තමයි අඩු වෙන්නේ. එතකොට මොකද වෙන්නේ? සම්පකර දෙපාර්තමේන්තුවේ ඉඳන් අපි මෙතන 50යි 10යි 50,000 10ක් දක්වා අපේ පාඩුව වැඩි වෙනවා. දෙපාර්තමේන්තුවේ නේ මම බිල්ලුට කිව්වේ. දැන් 10ක් තව පාඩුව වෙනවා. එතකොට අපේ පාඩුව වැඩි වෙනවා 50,000 10ක්. හරිද?
එතකොට ලාභයක් ආවද මතකද සියර 10ක් වෙන් කරනව ආරම්භවලට සියර 25ක් ගස්ස අපි සංචිත පාඩුවක් ආවොත් ආරම්භවල රුපියල් 10 නේ සියර 10 නේ රුපියල් 10යි එතන 10ක් වෙන් කරනවා සංචිතේ වෙන් කරන්න බෑ ගස්ස අපි සංචිත වෙන් කරන්න බෑ එනිසා ඉතිරි ලාභ අපිට ඍණාගයක් තමයි එන්නේ ඒක නත් අපේ සංචිත අපි වෙනවා ඔහොම තමයි අපිට ව්‍යස්ථාපිත වෙන් කිරීම ගිලම කියලා කියනවා නැත්නම් ව්‍යස්ථාපිත වෙන් කිරීම ගිලම ඔන්න ඔය විදිහට තමයි හදන්නේ කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ප්‍රමේ ආරම්භ අපි මේ අරමුදලේ කියන එක සමුපකාර අරමුදල නෙවෙයි මොනෝය හෝ අරමුදලක් වෙන පුළුවන් එහෙම ඒ වචන නැතුව නේ නෑ මට වුණා අරමුදල කියන්නේ අපි සමුපකාර අරමුදල එහෙම නැතුව වෙන සමිතියක් කියලා ආවොත් ඒ අරමුදලට ඒ විදියට නේ ප්‍රශ්නෙට එන්නේ ඉතර සමුපකාර අරමුදල කියලා විතරයි නේ ඔව් අර අරමුදල වෙන් කරන්නේ දැන් සමුපකාර අරමුදල වෙන්නේ අපේ ඔඩිට් එක ඒ ටික ඩිපාර්ට්මන්ට් එක හරහා කරනවානේ එතන රජය මැදිහත් වීම තියෙනවානේ අපේ අපි ගිලුම් කටයුතු අධීක්ෂණය ගන්න ඒ වෙනුවෙන් රජය මම දායකත්වයක් අපි කිරීමක් කරනවානේ දැන් ප්‍රතිලාභ ලබා දී මේවා ගොඩක් ඒ නිසා අපි අරමුදලට 100000ක් අනිවාර්යයෙන් වෙන් කරන්න ඕනේ සමහර මේ සංගම්හිම ගත්තාම මිලියන ගණන් වෙන් කරන අවශ්‍යද අපිට ඒකෙන් තමයි අරමුදල හදන්නේ එතකොට අරමුදල සමහරලාට නැවත ඒ අරමුදල පාවිච්චි කරලා සමිතිය වල ප්‍රතිලාභ දෙන්න පුළුවන් නේ ඒ වගේ දේවල් තියෙනවා ප්‍රතිලාභ දෙන අවස්ථා තියෙනවා ප්‍රතිලාභ දෙන අවස්ථා තියෙනවා ප්‍රතිලාභ ටික අදාළ අමතුරු ගෙදර ගෙන ඉන්න අවස්ථාත් තියෙනවා මුන් රට යන අවස්ථාත් තියෙනවා කොහොම හරි අපි අරමුදල කියන එකක් හදනවා පොඩි ඒක එක එක නටුම් සඳහා වෙන්නත් පුළුවන් එක එක නටුම් තියෙනවානේ ඔයාලා දන්නවනේ මේ කාලන වෙලාවට කොරෝනා තිබුණේ ඒකෙන් නටුම් පොඩක් අඩු නැත්නම් වාර්ෂික නටුම් තියෙනවා ඔය කොරෝනාගල නටුම්පත් වුණ කාලය කාලය එක දවසක් ඊට පස්සේ ආයි එක එක අමතුරුත් එක තමයි නටුම කොහෙටද යන්නේ කියලා තීරණය වෙන්නේ නේ කුරුණාගල පැත්තේ ඉන්නකොට කුරුණාගල නැටුම තිබුණා මේ කෝටි ගානක් ඉවරයි ඊට පස්සේ ආයි තව කලා කපු මිනිස්සු එක්කිනකොට උඩහ පැත්තේ තිබුණ නැටුම කොහෙද උඩහ සින්ක නැවේ මඩ කලපුවේ හරිද ඊට පස්සේ ආයි මාතර තිබුණ පහුගිය අන්තිම එක තිබුණ මාතර කවුරු දේශපාලනඥයෙක් ගෙනලා ස්ටේජ් නක් ගලා සම්පකාර දිනේ කියලා දෙන දයන් දාගෙන චන්ද කැම්පේන් එකක් කරනවා කෝටි ගාණක් අරමුදල සල්ලි අරගෙන. ඒවා අපි මේ කිටියා හෝ නැහැ හෝ මම හිතියත් විචනය කරනවා නැත්නම් විචනය කරනවා මම කියන්නේ වඩා ප්‍රතිලාභදායි දේවල් කරන්න පුළුවන් ඕනතරම් ව්‍යාප්ති කරන්න පුළුවන් මේ අරමුදල. නේද? දැන් ඔයාලා බලන්න සංගමයක් නේ බැංකු සංගම් ඒවායින්ම කෝටි කීයක් වෙන් කරනවා. අරමුදලට. ඉතින් මේවා මේ කුඩාම පුජ්‍යලේ දාන රුපියල් 10න් ඒ පොලියෙන් ඇදෙන මේ නේ ලැබෙන ඒ රුපියල් 10න් ඇදෙන 7.1 ගණන් එකතුලා තමයි අරමුදල් ඇදෙන්නේ. මහ ධනවත්තුන්ගේ සල්ලි නැහැ කොප්පල. ඉතින් එතකොට මේවා පාවිච්චි කරනකොට හරි සැලකිලිමත් වෙනවා. පන්සලේ පින් කැටේ වගේ තමයි. ඉතින් මේවා වැරදි විදිහට පාවිච්චි කරනවා කියන්නේ හරි පව්. මේ ආත්මෙන් පලසන ආරමුණ කීකේ විදං කරන කොටි ගන්න ප්‍රශ්නය. මම කියන ඒවා නිවැරදිව ඒක ආරමුණ ඉටු වෙනව නම් හොඳයි. මම කොච්චර දුරට ආරමුණ ඉටු වෙනවද කියන එක ගැන සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. ඒ වුණාට ඔයාලා 10000 වෙන් කරන්නේ. වෙන් කරේ නැතොත් ආයි දන්නවනේ. ඔඩිට් පොත. නෑ යව්වේ නැතුණත් හදිස්සියෙන් වා. ආරමුදලට වෙන් කරේ නැති වුණා. වෙන් කරන්න තු බෑ. අනිවාර්යෙන් වෙන් කරන්න ඕනේ. ඒතර ඔය ඔඩිට් කරන්නේ නැහැ නේ. ඔඩිට් එක ඔලිට් කරාට පස්සේ ගාන වෙන් කරන්න ඕනේ ඉතින් ඊට පස්සේ රජයේ නීතියක් නේද පරක් කියලා තියෙනවා ඒක කරා ඊට පස්සේ ඉන්න බෝඩ් එකයි සර් එතකොට සර් දැන් විවස්ථාපිත සංකිත වෙන් කරනවා සර් දැන් ඒක අපේ ගිනුම මේ බැංකුව ඇතුළම ගිනුමක් විදිහට අර යනවා නම් ඒ ඒ ගිනුමට පොලිස් වෙන්න ඕනේ නේද සර් නැහැ ව්‍යස්ථාපිත සංචිතය කියලා කියන්නේ මුදලින් බැල කිරීමක් නෙවෙයි. මේක කවුන්සලින් අපි පෙන්නන ලාභයෙන් වෙන් කරා කියන එක විතරයි. හරිද? එතන සංචිත ව්‍යස්ථාපිත සංචිත ගිණුමකට පොලියක් නිර්මාණය වෙන්නේ නැහැ.
එක අපි ගිනුම් වලින් පෙන්නන ලබ්ධතන කිය කියලා මේ මුදල් විදියට නැහැ ආසියෝ ඔඩිට් එකකදී කියලා දුන්නේ වෙන් කරන මුදල අපේ මේ දැන් අපේ ආයතනේ නැතුණත් වෙන ආයතනයක ගිනුමක් විදියට පවත්වාගෙන යන්න පුළුවන් කියලා පොලියක් එනවා කියලා එහෙම වේද ඒ මුදල් ආයෝජනය කරන්න පුළුවන් බාහිරව ඕන නෑ සමහර ව්‍යාපාර එක් කරනවා ඒ කියන්නේ අපි තුන් ව්‍යවස්ථාපක සංජයට වෙන් කරන ගාන මුදලින් බර කරලා තියෙනවා ඒකට පොලියක් හදනවා එහෙම පුළුවන් නමුත් ඇයි අපි එහෙම කරන්නේ මොකක් හරි මම කියන්නේ බාහිර ආයතන ආයෝජනය කළ යුතුම නැහැ ඒක අවම කරනවා අපි සමිතියක් හදන් තියෙන්නේ මේ සමාජිකක ප්‍රතිලාභ ගන්න නම් සමාජිකකද වෙලා අපි එකතුලා අපි හදන සමිතිය හදලා අපි මේකෙන් පුළුවන් තරම්වත් දෙන්න ඕනේ සමාජික ප්‍රතිලාභය දෙන්න ඕනේ මේ සහන විදියට ණය දෙන්න ඕනේ ඊට පස්සේ වෙනත් සුබ සාධක කටයුතු කරන්න ඕන මේ ඒ වගේ දේවල් අපි කරන්න මේක කොහේ හරි තැම්පතුවක් දාලා ඒකෙන් යන පොලියෙන් භාගයක් මේකට දීලා ඉතුරු භාගය සමිතිය ලාභයේ විදිහට ගන්න නම් සම්පතිය හදන්න ඕනේ. අවසානයේ වෙන්නේ අර සමාගම් ටික පොහොසත් වෙන එක විතරයි. සමාගම් වෙන්න පුළුවන් රාජ්‍ය හෝ වෙනත් බැංකු වෙන්න පුළුවන් නේ. ඉතින් අයි අපි මේ සල්ලි ටික ඉදිරියට ගලවන්න ඉස්සර දැන්. අපි පුළුවන් තරම් අපි කරන්න ඕනේ මේ සමාජික ප්‍රතිලාභ වෙනින් සහන ණය මොන හරි ඒ වගේ ක්‍රම වේද වලට යන්න. නැසර සංස්කෘත වෙන් කිරීමේ අරමුණත් එක්ක සර් දැන් මොන හරි දෙයක් වෙලා කවදා හරි දවසක බංකලාදේශයට පත් වෙනවා ගන්න කියනක වෙන් කරන්නේ නේද සර්? ඔව්. එතකොට ඒ දින මතන තියෙන ඉලකින් අපි සල්ලි ගන්න ඒ දිනම වර්ධනය වෙනවනේ සර්. ඒකට ප්‍රයෝජනයක් විදිහට කියලා අපි ඒක ගන්නෙ නැතුව. ආ. දැන් කොට අදාළ කරගන්න නැතුව සර්. ආන්ත. පැහැදිලි කරලා දුන්නේ. ඒකයි මම සර් එන්නේ ඒක. ආ ඒක හරි. දැන් අපිට අපි දැන් ඉතිරි ලාභුන වලින් උනත් අපිට වෙන් කරන්න පුළුවන් දැන් ඔය අධ්‍යාපන ආරම්භල් ගොඩනගිල්ල ආරම්භල් ඉස්සරහ අපි ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙනවා ඒ සම්බන්ධයෙන් වෙන් කිරීම කරන්නත් පුළුවන්. එතකොට මුදල් වලින් එහෙම අපි අර තැන්පතු අපි ඒ කියන්නේ එකෙන් අපි බලාපොරොත්තු වෙන එක පොලිය අරන් අනිත් යට ගවන්න. නමුත් අපි අර ආයෝජනයක් විදිහට තියාගෙන ඉන්නත් පුළුවන්. කොහොමත් අපි අපේ දර්ශිතතාවය ආරක්ෂා කරන විදිහටනේ අපි තැන්පතු තියාගන්නනේ සාවරමන හරි තැන්පතු වලින් එන පොලියක් තියෙනවා ඊළඟට ඔයාලා දන්නවනේ මහබැංකුවේ කියලා දෙන දර්ශිතතා පිළිවෙලක් ඒ අනුවනේ ආයෝජනය කළ යුත්තේ ඒක හරි බයි එතකොට අපි කතා කර වෙළඳ ගිණුම කතා කර ඊට පස්සේ ලාභාලාභ ගිණුම කතා කර විසර්ජන ගිණුම කතා කර හරිද එතකොට අපි ඔව් එක්සෑම් එකේදී අපි හිතමුකෝ වෙළඳ ගිණුමයි ලාභාලාභ ගිණුමයි විසර්ජන ගිණුම අපි හදන් යනකොට ආරම්භයේදීම වෙළඳ ගිණුමේ උත්තරය අපිට වැරදුනොත් අද ක්‍රමවේදේ හරි අපිට ලබන හම්බ වේද ගිනුම් තුනේම අපි ක්‍රමවේදයේ පිළිවෙලට හදනවා නමුත් වෙළඳ ගිනුමේදීම අපි දරලාභේ වැඩීමක් වුණොත් ඔව් දැන් එතකොට අහිමි වෙන වලට ලකුණු කීයක්ද කියලා බලමු දැන් අපි තුම ආ සංඛ්‍යාවක් වර්ධනවා දරලාභේ හොයනකොට ඉලක්කමක් වර්ධනේ දරලාභේ වර්ධනවා දරලාභේ වර්ධනය කියලා ලාභේ වර්ධනය විසර්ජන ගිනුම වර්ධනය හරිද එතකොට දැන් අපි ලකුණු දෙන ස්ටෙප්ස් තියෙනවා හරිද එතකොට දරලාභ දැන් දරලාභේට මම දෙන එතකොට දරලාභේට දෙන ලකුණු වාගේ නැත්ද मूल्य शुद्ध लाभ වැරදි නැතුන් වැරදි තුන නිසා ඒක සජිනින් ලහුන දෙයක් විතර අඩු වෙනවා. ආසියර 10යි 15යි ඒ ටික හදලා අර හදපු ක්‍රමවේදයට අපි ලකුණක් හෝ දෙකක් එකතු කරනවා. නමුත් අර අවසන් උත්තරේට අපි දෙන ලකුණක් අහිමි වෙනවා. ඒක උඩින් පොඩක් වෙනස් වෙනවා. සම්පූර්ණ ලකුණ අහිමි වෙන්නේ නැහැ. ලකුණු 3 4ක් තමයි අහිමි වෙන්නේ. හරි. තමන් ඒ ස්ටෙප්ස් ටික හරියට කරන්න තමයි. ඒක තමයි මේ ගණනය කිරීම ටික එකතු කිරීම ටික අවසානය කරලා මයික වල තව රිවිෂන්යක් තියෙනවා කියන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ෆයිනල් account එක හදන සිස්ටම් එකක් තියෙනවා. අපි මෙහෙම කියලා දුන්නට විභාගිත කරන්න ඕන ක්‍රමවේදයක් තියෙනවා කාලය ඉතුරු කරගන්න. ඒක අපි අවසානයේ අපි හිමුනොත් කතා කරමු. දැන් අද අපිට අවසන් කරන්න බැරිනොත් තව දවසක් පැය 3ක්වත් ගමු. තව ගානක් කො දෙයක් හදන්න. ඊට පස්සේ අපි මේක තව පොඩ්ඩක් සාකච්ඡා කරමු. මේක ස්පීක් ඒ කියන්නේ වේගෙන් හදන්න කොහොමද? ගොඩක් ළමයින් ප්‍රශ්න තියෙනවා මේ පැයෙන් හදන්න කොහොමද කියන්නේ. අවසන් වෙන්න නැත්නම් ගොඩාක් ළමයින් පුළුවන්.
මේ ෆයිල් කම්පයක් හදාගන්න පුළුවන් අපි මේ සම්පූර්ණ සාකච්ඡා කරලා පස්සේ හදාගන්න පුළුවන් ප්‍රශ්නේ තියෙන්නේ ටයිම් හදන්න කොහොමද කියන්නේ සාමාන්‍ය වරුවක් විතර දුන්නොත් දෙයින කියලා හදනවා වරුවක් දීලා බෑනේ ඉතින් අනිත් ඒ නිසා අපිට මේ පැකින් හදාගන්න මේක කාලය මැනේජ් කරන එක ගැන මම වෙනම ටෙක්නික් එකක් අතට මම කියලා දෙන්නම් හරිද සම්පූර්ණ අපි ගණන් ටික හදලා ඉවරනාට පස්සේ කතා කරමු ඔයාලට ඒක මේක ගණිත පහසුවෙන් ටයිම් හදන්න පුළුවන් හරිද එතකොට දැන් සර්ජන් ගිලම හරි शेषपत्र संपूर्ण गान गणन तीन मेकेधर की लाभ लाभ मेरे मत गई लाभ लाभ पास चंद्रिका मिस चंद्रिका मिस चंद्रिका आसान गान पर्ण गाना समान विना गलपिली ना गलपिली अभी कथाकर गलपिली गान हदम इत पास गलपिली तक गान हदम शेष पात्र तो गान के लिए गान हदन बर पत्र मिसुना सूपर आ प्रश्न वाला पेपर्स पर तीनों के लिए क्यों हिंदवान पड़ा सर दें ग्रुप पे कट दान पुलवा हैं दें ग्रुप पे कट दान ना पुलवा सर हाँ ना तो भाई मतलब बिना लिए दिन बना नहीं
ගෲප් එකට දැම්මලු. ගෲප් එක දැම්මද? ඔව් සර් ඇවිල්ලා තියෙන්නේ. අන් ඔන්ලයින්. නෑ වැඩේ පටන් ගන්න තියෙන්නේ. පොඩක් නම් පොමත් දානම් ගන්නකම්. බල මේ ගාන එතට ඒකදී පලදන් රෝල් කරගන්න ඉස්සල ගාන හදන කලින් මං කොහොමද ඉස්සල රෝල් කරගන්න ඕන කියලා මේ ගාන හදන කලින් රෝල් කරගන්න ඕන වෙළඳ ගිනුම ලාභ ලාභ ගිනුම හා විසර්ජන ගිනුම එතකොට ඒක රෝල් කරගන්නකොට මාත් එක්ක කලින් ඉස්සල රෝල් කරගමු මේ ගාන සම්පූර්ණ වෙලත් මං හදන්න ඊට පස්සේ ඔයාලා තනින් ගාන හදා ඊළඟ ගාන මං දෙන්නම් තනින් හදා හරිද සර් එකටම ගන්නම් තුනම එකටම තුනම අවෝ එකටම ගන්න පුළුවන් හරිද එතකොට නෑ මම මෙතන ඉඳ මාදි නිසා දෙහිකට ගන්න ඔයාල එකටම පහල රෝල් කර ගන්න ඔයාලගේ තියෙනවා හරිද හරි එතකොට මේක මාත්‍රකාවල යන්න ඕන මේ විදිහට උඩින් කොහමද මෙගාන්ට අනුව නම් සීමා සැද වර්ධන සම්පකාර සමිතිය 2016-2030 දිනෙන් අවසන් වර්ෂය සඳහා වෙළඳ ලාභ ලාභ විසර්ජන ගිණුම. එතනම තියෙනවා එකට අපි ගන්න පහලට වෙළඳ ලාභ ලාභ විසර්ජන ගිණුම. හරිද? එහෙම රෝල් කරගන්න. දැන් මේක රෝල් කරගෙන දැන් අපි මූලික මාත්‍රකාවට ලියා ගන්නවා. මම කියන්නේ දැන් ගාන හදන්න පටන් ගන්න මේ මේ මේක පිළිවෙලට නැත්තම් දත්ත හොය හොය දාන්නේ නැහැ හරිද දැන් මම යන්න එක තමයි මම කිව්වේ බලක තියෙන්න ඕනේ කියලා මොනවද තියෙන්නේ කියලා ඉතලම වැළඳ ගිනමනේ ඉතල වැළඳ ගිනම මුඩින්ම තියෙනවා විකුණු හැබැයි මේක තියෙන ඔක්කොම විස්තර ටික අපි ලියන්නේ නැහැ වැළඳ ගිනම තියෙන ඔක්කොම ටික ලියන්නේ නැහැ අපි අනිවාර්යෙන් තියෙනවායි කියලා උපකල්පනය කරන දෙයක් විතරයි ලියන අපි ඇත්තේ තාම ගාන බලලත් නැහැ හරිද රයිට් එතකොට ඉස්සලම තියෙනවා හරි සර් හරි ඊළඟට ඊට පස්සේ යනවානේ දල් ලාභ එන්නේ අඩු කරාට පස්සේ දල් ලාභ එනවා එකක් තොන ලියලා තියාගන්න දල් ලාභ මේ අතරේදී ඔයාලා මේ වගේ හොඳට ඉඳ තියාගන්න පස්සේ මේ දත්ත දාන කියලා පස්සේ මේකට එකතු කරනවා මොනවද වෙනත් ආදායම් ඒකේ හෙඩින් එකක් වෙනත් ආදායම් කියලා ඉඳ තියාගන්න ප්‍රත්‍යයන් සමානව ගන්න පුළුවන් ගානකදී 4ක් 5ක් විතර. රෝල් 5ක් විතර අතරේ.
අතරයි ප්‍රශ්න එක ඔයාලා මෙහෙම අහලට කරන්නේ නැහැ මම තාදා ඊට පස්සේ ආයතන හා පරිපාලන විද්‍යා ආයතන හා පරිපාලන විද්‍යා ආයතන හා පරිපාලන විද්‍යාව සාමාන්‍යයෙන් 8ක් විතර එන්න පුළුවන් හරි ඒක වියදම් වැඩිපුරම වියදම් තියෙන ආයතන හා පරිපාලන එහෙනම් රෝල් 8ක් විතර අතර වෙන්න ඊළඟට ආලේවිකරණ වියදම් ආලේවිකරණ වියදම් शेष पत्रा शेष पात्र दिखा संपूर्ण गलपिल शेष पत्र शेष पत्र गलपिल पटांग वर्षाने संकल्प शेष परीक्ष में आदम सह विदम के दत्तरी के वितरा पिटोने शुद्ध लाभ मानना है शुद्ध लाभ विसर्जन करने नौली राइट अब देश शेष परीक्ष में मुलेदले अलग राइट
ඉස්සලම දෙනවා කොටස් ප්‍රාග්ධනය. මේ කොටස් ප්‍රාග්ධනය කියන්නේ හිමිකම්නේ. නෑ ලාභ ලාභ ගිනුමට යන්නේ නෑ. අපි ලාභ ලාභ ගිනුමට යන අයිතම් ටික විතරයි අපි ගන්න. ඉරන් තියෙනවා ගණුම් 433000. ගණුම් 433000. ඉතිරි ලාභ කියලා තියෙන 43000ද? මොනවද? ඉස්සලම දෙන කොටස් ප්‍රාග්ධනය එක ඉතිරි ලාභ කියලා තියෙන 40000 තෝතෙන් ගත්තා. ඉතිරි ලාභද? අවසන් තොගය කියලා දීලා තියෙන එක ගත්තේ. ඔව් අවසන් තොගය කියන එක විතරයි ගත්තේ. ඒ මං කිව්ව ගැලපෙල වලින් සාව අපි ඉතිරි තොග කියලා තියෙන්නේ. ඉතිරි තොග කියලා තමයි තියෙන්නේ. නැහැ ඉතිරි ලාභ තියෙන්නේ අපේ 40000. අපේ තියෙන ඉතිරි තොග. පේපර් එකේ තියෙන ඉතිරි තොග කියලා. ඔයක බලමු. අද 16 12 31 ගානනේ බලන්නේ. ඔව්. ඒකම 16 12 31 ගැලපෙලිද බලන්න ඕන. 10 10 18 19 ගාන හදන්නේ. නමුත් මේක කියන්නේ 2016 12 31 බලන්න එතන එතන තියෙනවා බලන්න මම ඉස්සරහට නෑස එක හරි හරි නේද හරි 2016 12 31 දින ඉතිරි තොග ආ හරි සර් හරි හරි ඉන්නේ ඉතිරි තොග ඉතිරි තොගේ තමයි තියෙන්නේ මයික් ඔෆ් කරන්න. ඊට පස්සේ ගණු ප්‍රස් පාගින පැදුනානේ ගණුම් තියනවා 400000. තව මයික් ඔන් වෙලා තමයි බලන්න මයික් දෙන්න තියෙනවා. ඉෂාරා නිෂාදි ඉෂාරගේ නිෂාදික මයික් ඔන් වෙලා හරි. දැන් අපි ගන්නවා තියෙන තැන දත්ත ගණන්. ඉතින් ගණන් 433000. අදාළ තැනින් දාගන්න. කෙලෙම ආල් තියෙන මේ දත්ත ටික අදාළ තැනින් දාගෙන දාගෙන යන විතර. හරිද? 433000. යන විකුණුම් 1,37,300යි. විකුණුම් වෙනද ගිනි උඩින්ම මෙතෙන් යන්න ඕනි. මගේ පොඩක් ඉඳ මදිය. විකුණුම් 1,33,000යි. ඊළඟට ගෙවල් කුලි ආදායම් 12,000. ආදායම්නේ වෙනත් ආදායම් වලට යන්න ඕනේ. වෙනත් ආදායම් වලට යනවා ගෙවල් කුලි ආදායම් කියලා 12,000 දෙවන රූල් එකට දාන්න. ඒක එකතු තුන්වෙනි රූල් එකට අපි ගන්න පුළුවන්. හඳ ආයෙ තියෙනවා විවිධ ආදායම් 12,000. නෑ ගෙවල් ගල්කුලි ආදායම් 12,000. ආයෙත් කලින් තියෙනවානේ විවිධ
ගෙවල් කුලිය ආදායම් දවස් 1000 ගෙවල් කුලිය තියෙනවා. ආයි ගෙවල් කුලිය තියෙනවා නේද සර්? සර් ගෙවල් කුලිය 7500ක් තියෙනවා සර්. ඒුණට ගැලපිලි වල එක ගැලපිල්ලකුත් තියෙනවා. ඔව් අපි ගැලපිලි ටික චුට්ටක් තියාගෙන අපි නිකන් හදමු. ගෙවල් කුලිය ගැලපිල්ල මම දැක්ක තියෙනවා. දැන් ගැලපිලිත් මේකර ගත්තොත් මේ කටලයිද වලට. ඔව් සර් ඔහම එක පැටි ගමු. සැක්කම් පැටලෙයි. بس එක. ගැලපිලි දෙකයි හදන්න. හදන්න මම නැත්තම් මොකද වෙන්නේ මේක පොඩක් බලන්න දුන්නොත් අම්බ. ගැලපිලි දෙකයි කතා කරමු. හරි අපි දැනට මේක දින දෙක ගමු. සර් මේක තියෙන ගෙවල් කුලිය තියෙනවා 7500ක්. හරිද? සර් ගෙවල් කුලිය කියන්නේ මොන වේදමත්ද? මේ ආයතන හා පරිපාලන වේදම. එහෙනම් ඒකට දානවා ගෙවල් කුලිය කියලා 7500ක්. विविध आदायम आयतन विविध आदायम आदायम विविध आदायम दस दहा දස් දහනමේ පේපර් එක මේ ගාන තියෙන 2016 ගානක් තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ 2016 එකයි එක දිනට තෝගය. එන ආරම්භක තෝගයනේ. ඒ ආරම්භක තෝග තියෙනවා 7000. ඉතින් මේ තියෙන ආරම්භක තෝග අපි ලියාගෙන තියෙනවා. ආරම්භක තෝග දෙවන රෝල් එක ගන්න 7000. आरंभकरण पटंगण स्टॉक सुलूपकरण हरदा वर्ष आरंतीसिया सुलूपकरण पंदा सरसिया सुलूपकरण मन वेद සලෝ උපකරණ වියදම් කියලා. ඉතින් දෙකටම ටික් එකක් දාන්න. 4000කට ටික් එකක් දාන්න. එතකොට ආයේ 10800 දෙකටම ටික් දාන්න. 5700. ඉතින් අපි දැන් දත්තයක් ගත්තොත් චේස් පරීක්ෂණයෙන් එතන පොඩි හරියක් දානවා. ඊට ලේසි මේ ගත්තු දත්ත ටිකයි මගන කියවේ බලන්න පුළුවන්. තේ එක වෙන වෙනම දෙමුත් ප්‍රශ්නයක් දැස්සේ. අනේ සර් සර් ඒක ආයි පාරක් කියන්න සර් මට ඒ ටික වාර සුළු උපකරණ වියදම් කතන්දරයි කම කියන දැන් මේක ආරම්භයේ සුළු උපකරණ තියෙනවනේ 14000 14000 තියෙනවා වර්ෂයේ ආරම්භයේ 1800ක් අතර ඔක්කොම වියදම් කරලා තියෙනවා අපිට අතන 14000ක් කිය මෙතන 1800ක් දෙකම සුළු උපකරණ සඳහා වියදම් බැලුවොත් 5800යි අර පොල් කේස් එක වගේ තමයි ආරම්භයේ පොල් ටිකයි වර්ෂයේ ගත්ත පොල් ටික. උතර සම්පර්ගෝජනයේ අය වගේ තමයි.
හරි ඊළඟට 10 20 ගෙවල් කුලේද 7500 ඊට කලින් තියෙන 7500 ගෙවල් කුලේ ආ ගෙවල් කුලේ 7500 අපි ගත්තා නේද ඉදා දැන් ගත්තා සුළු උපකරණ ගත්තා නයිපොලේ තියෙන 4300 නයිපොලේ කියන්නේ මොකද මන්ද මුල්ලේ හරන මුල්ලේ හරන දාන්න නයිපොලේ නයිපොලේ තියෙන 4300 संचित मेतने මෙතන ෂේවෙන් කිරීම තියෙනවා අපි ෂේවෙන් කිරීම අපි ගැලපිල්ල විදිහට කතා කරමු මේ ෂේ හොයන විදිය ගැන හ්ම් ඉතින් සා ඒක අපි මේකට ගන්න නැහැ මේක අර අයිඩියා එක ගන්න විතර අපි මේ ගන්න හදන්නේ නැත්නම් මේක සමස්ත ගන්න හැදුවොත් මේ දස් වෙනවා ඒ නිසා ඒක ගැන හිතන්න එපා හරි හ්ම් දැන් ෂේවෙන් කිරීම ගැන පස්සේ ආයෝජන තියෙනවා 108 ආයෝජන ආයෝජන තියෙනවා 60000 විතර ආයෝජන කියන්නේ වත්කම වත්කමුත් යන්නේ නැහැ मेतन मे सीट अटे आयोजन की अतंदर तेक् मे आयोजन कल तीन सीट अटगा सीट अटे आयोजन इतना हरदास हटदाह वैकर बल सीट अट सी अटतम आयोजन कल हरदास आयोजन आदाय आयोजन आदाय हरदासन हरदास माइक ऑफ कराने की आना पड़ा है नितने पे नितने सर लगा माइक ऑफ करने को करो वाला खत्म करने माइक ऑन कराने के लिए माइक ऑफ कराने राइट ये तो कुछ है तो मैं तो ना आप ही देख मेरे लाभ लाभ की नो में खाता है उपजीत संकल्प है अरे
එකන ලැබුණා හෝ නොලැබුණා වෙන පුළුවන් තාලච්චිත දාලා මුළු වියදම ගන්නවා මේ මුළු වියදම මුළු ආදම ගන්නවා දැන් මෙතන ගත්තෙත් ඒකයි දැන් මෙතන මේ ආයෝජන පොලිකා ගත්ත මේක ලැබිලා නැති වෙන්නත් පුළුවන් නමුත් අපි සීරය හදලා ගන්නවා හරිද සමස්තව ලැබෙන්න තියෙන දෙයක් හරි ගෙවන්න තියෙන දෙයක් හරි මොනවා හරි සමස්ත ගන්න මේකට දාන්න සර් ආයෝජන පොලි 4800ක්ද මේකේ තියෙ කොහොමද සර් ඒක ගත්තෙ අයිද රෝමන් කිව්වේ 108යි කියලා माइक ऑफ करता माइक अनी बाधा तम लाइन එකම එකවන්ස් ෆයිනල් කවුන්ට්ස් වලදී පොඩි මිස්ටේක් එකක් වුණත් අපරාධයක් කියලා. එකවන්ස් කරපු නැති ළමයි ඉන්නවනේ ඒක. එතකොට මම ආයෝජන 108 මම කිව්වා. ඒක නායෝජන 108 ආයෝජන කියලා තියෙන්නේ. එතකොට මේ 60000 108. දැන් ආයෝජනෙන් ලැබෙන ඕන ආදායමක් 108. එතකොට අන්නේ ආදායම වලට දැන් මේ අන්නේ 108. 4800. 60000 108 එකෙන් වැඩි කළා. එතන ඊස් බැංකු ණය කියන්නේ 15 වෙනි බැංකු ණයනේ. සියර 15 පොලියෙන් තමයි බැංකු ණය ගන්න තියෙන්නේ. සියර 15ක් කියලා කියන්නේ ඔයාලා කිව්වා මම කීයක්ද ගන්න කිව්වේ? 27000. 27000. ආ. මේකෙන් 4300ක් ගෙවලා තියනවා තියෙනවා. අපිට අදාළ නැහැ. කාලච්ඡේද අදාළ මුළු ගාන තමයි මෙතන ගන්න ඕනේ. 20 7000. 27000ම දා. उतने සම්පූර්ණ ගානම දාන්න අනිත් එක ගෙවලා නැහැ නමුත් මේ වර්ෂට අදාළ වියදමක් නේ. ඉතින් 27000ම දාන්න 4300 අයින් කරන්න. දැන් මේක අර ගැලපිලි දෙකත් එක්ක සම්බන්ධ වෙනවා. හරි. ඊට පස්සේ රක්ෂණ ගාස්තු තියෙනවා 7500ක්. ඔක බැංකු ණය ටික දාන්නේ නැහැ. බැංකු ණය කියන්නේ වගකීම. වගකීම එකට යන්නේ නැහැ නේ. මේ කියන්නේ ආදායම් වියදම් විතරයි. ණය रक्षण බැංකු ඉතිරි මුදල එක වත්තම අතී ඉතිරි මුදල එකත් වත්තම අඩමාන වෙන් කිරීම මේක වෙන් කිරීම ගන්න ඕක ගැලපිලක් එනවා අපි ගැලපිලි ටික මේකට සෙට් වෙන ගැලපිලි විතරක් බලන්න දැන් තාම එකපාර ගැලපිලි කියලා දුන්න සමහරවල් මේ තාම හිතාගෙන අමාරු නැස ගැලපිලි අපි චුට්ටක් අමතක කරලා මේ ශේෂ පරීක්ෂණ ඇතුළෙම ගැලපිලි දිනන සමහරවල්ට ඔය 108 වෙනේ 15 වෙනේ सेवक अप किया सेवक अप किया
එතකොට මේ සේවක අප ගෙවන්න ඕනේ ආයතන දැන් මම ආයතනේ නම් මම ඔයාලගෙන් සේවක පිටිට ඇවිල්ලා සේවක අප ගත්තොත් මම ගෙවන්න තියෙනවනේ ඔයාලට මට කවදා හරි යනකොට මේ අපේ තියාගෙන ගෙවන්න ඕනේ ඒ නිසා මේ සේවක අප කියන වගේ කියන බලන්න සේවක අප දාලා තියෙන බරපැත්තේ එතකොට දැන් මේ අප ටික මගේ ළඟ මේ ඔයාලගෙන් කිහිප දෙනෙක්ගෙන් ආපු අප සල්ලි ටික මම ලාච්චි දාන් ඉන්නේ නැහැනේ මේ කායි වල යනකොට ගෙවන්න ඒ නිසා අපි මොකද කරන්නේ අප ටික හැම තැන්පත් කරනවා කොහේද ආයෝජනය කළ තියෙන බැංකුවක හරි කොහරි ආයෝජනය කළ තියෙන හරිද එතකොට ඒකට තමයි අපි කියන්නේ මොකද්ද සේවකත් තැම්පත් කියන්නේ ඒක තැම්පතුවක් ගන්න එතකොට දැන් අපි ආයතනය පැත්තෙන් ඒක වත්කම මම මම දාපු තැම්පතුවනේ ආයතන දාපු තැම්පතුවක් සයික වත්කමක් ඒක හර පැත්තෙන් වෙනවා එතකොට සේවක අප කියන්නේ අප ගත්තුවා ඒක ගෙවන්න ඕනි සේවක අප තැම්පත් කියන්නේ ඒ සල්ලි කොහරි ගිහිලා ආයෝජනය කරාම තැම්පතුකට දැම්මහම ඒක කියන අප තැම්පත් කියන්නේ එතකොට අප තැම්පත් වත්කමක් නේද අප තැම්පත් වත්කම දැන් අපේ ආයතනයේ විදිහට ගත්තොත් අපි කොහේ හරි සල්ලි ටිකක් දාලා තියෙනවා අපි වත්කම සේවක අප වත් අප තැම්පත් වත්කම ඒක තමයි ඔය හර පැත්තෙන් පෙන්නේ ඒක එතකොට මේ ශේෂ පරීක්ෂුමේ හරට එන්න ඕනේ සර් ඔව් සේවක අප තැම්පත් හරට එන්න ඕනේ හරටම දාලා තියෙන්නේ සේවක අප තැම්පත් හරට දාලා සේවක අප බැලට දාලා තියෙන්නේ ඊට පස්සේ ආයෝජන පොලි 2000යි අත ආයෝජන පොලි ගණනය කරානේ නේ ආයෝජන පොලි ගණනය කරානේ මේ ලැබිච්ච ගණන් තියෙන්නේ අපි සම්පූර්ණ ආයෝජන පොලියම නැහැදුවනේ दाहे සතර මෙතන තියෙනවා 12002 4800යි 28000 800යි එතකොට මේ දල ලාභේ නාව අපේ දල ලාභෙට මේක එකතු කරාම කීයක් එනවද 666100යි 666100යි හරිද? හයි. ඉතින් සාතනහ පරිපාලන විදම් වල එකතු තියෙනවා 20800ද? ඔව් සර්. මෙතන අලෙකන විදම් නැහැ. මූලහාගත් විදම් තුන 27000. 47000. මේ දෙකෙන් එකතු කීයද? 47000. 47800. ඒ කියන්නේ විදම් පිටකන සාතනහ පරිපාලන අලෙකන මූලහාගත්. සාදාන තුන 668100. शुद्ध लाभ की मेकिंग मे बेकाल पहाड़ने का तीन सा कहीं मड़का हर ले
6,18,300 शुद्ध लाभ लाभ विसर्जन करना लाभ विसर्जन संपकार अर मुदल व्यवस्थापित संचित दिलक्ष दासे दास हारसी पहा एक तोस दिलक्ष दासे दास हारसी पहा एक तोस अर्थात मैं देखे कर दूँ तो बट शुद्ध लाभ है मैं कारों कर हमें ना इतनी लाभ है हार लाख से दस अटसी अनुपाहित लाभ नमालम कच्चा लेस देखियो तो मैं आँख को तीर तीर ने वाली मात के मैं आँख को तीर तक नत्ता निवेदित करना सर बोले पेन ने चुप तक सर हाथ भी ना आए माइक ऑफ बोर्ड के पेन तो मैं कवर माइक कैमरा ऑन कर लेता मैं देन हरे शेष पत्र कथा कर शेष पत्र कथा कर ला संपूर्ण गणी अभी बल अरे विचार लक्ष्य हाथ वरहा
අර 2016 එකයි එක දිනට සුළුපකරණ 4000යිනේ. ඔව්. එතකොට පහලින් තියෙන සුළුපකරණ වියදම් 1800යි. ඇයි සර් එතන දෙකේම එකතුව එහෙම ගත්තේ පොඩ්ඩක් පැහැදිලි කරන්න. දැන් අපි පටන් ගන්නකොට අපි දැන් පළවෙනි දවෙනකොට අපේ ඔෆිස් එකේ තියෙන සුළුපකරණ 4000. පටන් ගන්නකොට තියෙන 4000 සුළුපකරණ. එතකොට පස්සේ දැන් මේ සුළුපකරණ කියලා එකට පාවිච්චි කරලා අවසන් වෙනවනේ. आरंभिया अवसान प्रमाण हारदाने හාරදා හත් වෙනවා එක එකක් පාවිච්චි කළා වර්ෂය ගත එකක් පාවිච්චි කළා දෙකම එකතු වෙලා ඉන්නේ හරි 5800 ගත්ත ටික ආරම්භයේ ගත්ත ටිකක් තියෙනවානේ ඒ ටික ටික ගයි වර්ෂය ගත ටික ඒ ඔක්කොම පාවිච්චි කරා ඒ කියන්නේ සුළු කරන කියන එක වර්ෂයක් ඇතුළත ඉවර වෙනවා කියන එකද අදහස දැන් අවසානයේ තව අපි දීලා තියෙන සුළු කරන ඉතිරි වෙලා තියෙනවා කියලා මේක අර වගේ තමයි පිටුලා දිනවා කියලා කිව්වොත් අපි ඒක අඩු කරනවා මම හිතන්නේ මේක ගැලපිලිදී එහෙම නෑ නේද ගැලපිලි නෑ සර් ගැලපිලි නෑ සර් එහෙනම් මේ පොල් කේස් එක තමයි ඔය කොච්චර හිතන්න බා දැන් ආරම්භයේදී ගෙදර පොල් ගෙඩි 10ක් තිබුණා නේද මම කිව්වේ ආරම්භයේ පොල් ගෙඩි 10ක් ඉතුරුලා තිබුණා ඒක වත්තමක් තමයි අපි නමුත් මේ පොල් ගෙඩි ටික වත්කමක් කියලා තියන් ඉන්නේ නැහැ නේද පාවිච්චි කරනවා එතකොට මේ පොල් ගෙඩි 10 පාවිච්චි කරලා शेष पात्र අඩුකල තමයි වියදම් බා. කවරවත් කම්බල දෙන්න ඕනෙත් ඒත් ඔය විදියට. කැපිලෙක කියලා දෙන්න දැම්ම එච්චර හිතන්න එපා. කියනනම් මේ සුළු දැන් දැන ගත්තට කිව්වොත් නා.
යාවදෙන් ඉතුරු වෙච්ච පොඩි ටිකක් කෑම යම් අවුරුදු පොල් ගත්තෝ ටිකක් කාලා ඉවරයි. අවසානේ ඉතුරු නැහැ කියලා හිතන්න. මොකද අවසානේ මොකද කරන්න කියන්නේ? දැන් ගැලපිල්ලක ගැලපිල්ලකුත් එක කියලා දෙනවා. තම ගැලපිල්ලට ආයෙත් පොඩක් පාට ගැලපිල්ලකු දියොත් මේ තම මම අරද දැන් 10:43. අපි 11 වගේ වෙනකන් අපි එතකොට සර් මේ ගානේ හරි එහා පැත්තේ ටික බැලුවේ නැහැ නේ අපි. ඔව් ගැලපෙන් ටික බැලුවේ නැහැ. පිටු එහා පැත්තේ ටික. මෙහා පැත්තේ කන වලකෙන් ගැලපෙලි නේද? අර තොරතුරු ටික නේද යටින් දෙන්නේ. ඔව් ඔව් ඔව්. ඔව් ඒක. ඒක තමයි ඒක නැතුව හැදුවේ. ශේෂපත් අපි හැදුවෙත් නැහැ. මම කිව්වා ගාන කෑල්. මේ තාම හැදුවේ නේ. වැරද ලාබ්ලා විසර්ජන විතර ශේෂපත් හැදුවේ නැහැ. හා හා. ඒක ඒක. शेष पत्र सांपूर्ण